මෙන්න මේ for කියන ප්‍රොපොසිෂන් එකයි during කියන ප්‍රොපොසිෂන් එක අපි කොහොමද හරියට කතා කරද්දී භාවිතා කරන්න කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් ඒ ගැන කතා කරද්දී දැන් මේ for සහ during කියන වචන දෙකම ස්පෝකන් ඉංග්‍රීසි වලදී භාවිතා කරනවා. අපි කතා කරද්දී මේක හුඟක් කරලා භාවිතා කරනවා. හැබැයි මොන අවස්ථාවලද මේක හරියට භාවිතා කරන්නේ? අන්න ඒක අපි හරියට දැනගෙන ඉන්න ඕනේ. අන්න ඒ කාරණේ තමයි මෙන්න මේ ලෙසන් එක හරහා අපිට අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ. දැන් බලුවොත් එන්න පළවෙනි උදාහරණ මේක තියෙනවා. It rained for 3 days without stopping. හරි, it rained for 3 days. දැන් මෙතන මේ තියෙනවා 3 days කියලා තියෙනවා. ඒ කියන්නේ දවස් 3ක් තිස්සේ බස්. ඒතර දවස් 3ක් කියලා කිව්වොත් එන්න ඩියුරේෂන් එක. ඒ කියන්නේ කොපමණ කාලයක්ද කියන එක. කොපමණ කාලයක්ද කියලා සඳහන් වෙලා තියෙනවා නම් අපි භාවිතා කරන ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. හරි, it rained for 3 days without stopping. දවස් 3ක් තිස්සේ වැස්සා නතර වෙන්නේ නැතුව. right? එතකොට 3 days කියලා මෙතන අදහස් කරලා තියෙන්නේ කාලය. ඒතර කාලය සඳහන් වෙලා තියෙනවා නම් duration එක කියන්නේ කොපමණ කාලයක්ද කියලා අපි සඳහන් වෙලා තියෙනවා නම් අපි භාවිතා කරන ප්‍රොපොසිෂන් එක තමයි මෙන්න මේ for කියන ප්‍රොපොසිෂන් එක. I fell asleep during the movie. හරි, මූවී එක අතරතුරදී. දැන් මෙතන ඇවිල්ලා කොපමණ කාලයක්ද කියලා මේකේ සඳහන් වෙන්නේ නැහැ. මොකක් අතරතුරදී කියන එක තමයි මෙතනින් මේ සඳහන් වෙන්නේ. එතකොට එතනට ගැලපෙන ප්‍රොපොසිෂන් එක තමයි during කියන ප්‍රොපොසිෂන් එක. So I fell asleep, මට නිින්ද ගියා. I fell asleep during the movie. මූවී එක අතරතුර මට නිින්ද ගියා. හරි, අපි මේ විදිහට බලමු. අන්න ඒ තේරුම අනුව කාලය සම්බන්ධයෙන් කියන ඩියුරේෂන් එක සම්බන්ධයෙන් නම් කතා කරන්නේ for කියන ප්‍රොපොසිෂන් එක තමයි භාවිතා කරන්නේ. එහෙම නැත්නම් යමක් අතරතුර කියලා කියනවා නම් during කියන ප්‍රොපොසිෂන් එක අපිට භාවිතා කරන්න පුළුවන්. ඔන්න ඔය කාරණා දෙක මතක තියාගන්න නම් මෙන්න මේ for සහ during කියන ප්‍රොපොසිෂන්ස් දෙක හරියට කතා කරද්දී භාවිතා කරන්න පුළුවන්. අපි බලමු ඊළඟ එක්සර්සයිස් එක. I went to the theatre last night. මම ඊයේ theatre එකට ගියා. I met Sue space එකක් the interval. interval එක අතරතුරදී. So the right answer has to be during. I met Sue during the interval. interval එක අතරතුරදී මට සුව මුණ ගැසුණා. අපි බලමු ඊළඟ වාක්‍යය. I felt really ill last week. මට ගිය සතියේ හුඟක් අසනීප ගතියක් දැනුණා. I felt really ill last week. I could hardly eat anything 3 days. දවස් 3ක් තිස්සේ කියන ඩියුරේෂන් එක තමයි සඳහන් කරලා තියෙන්නේ. ඩියුරේෂන් එක සඳහන් කරලා තියෙනවා නම් අපි දන්නවා අනිවාර්යයෙන්ම භාවිතා වෙන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. I could hardly eat anything. මට කිසි දෙයක් කන්න බැරිලා තිබුණා for 3 days. දවස් 3ක් තිස්සේ මට මොකක්වත් කන්න බැරි තත්ත්වයක් තිබුණා. I could hardly eat. දැන් මේ hardly කියන වචනේ භාවිතා කරන්නේ යමක් කරන්න බැරුව තිබුණා කියන අදහස අපි දෙන්න ඕන. අපි මෙන්න මේ hardly කියන වචනේ භාවිතා කරනවා. So I could hardly eat anything for 3 days. දවස් 3ක් තිස්සේ මට කිසි දෙයක් කන්න බැරුව වගේ තිබුණා. ඒතර මෙතනත් මේකේ මේ තියෙන්නේ duration එක. කියන්නේ කොපමණ කාලයක්ද කියලා මෙතන සඳහන් වෙලා තියෙන නිසා අද මෙතන for කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරලා තියෙනවා duration එක. අපි බලමු ඊළඟ වාක්‍යය. The traffic was bad. Traffic එක හුඟක් නරක අතර තිබුණේ. We were stuck in a traffic jam 2 hours. 2 hours කියලා කිව්වොත් එම කාලය කොපමණ කාලයක්ද duration එක. එහෙනම් duration එක ගැන නම් කතා කරන්නේ 2 hours කියන duration එක ගැන නම් කතා කරන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. අපි ඉගෙන ගත්ත duration එක ගැන නම් කතා කරන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. ඊළඟ වාක්‍ය බලමු. Production at the factory was seriously affected space එක the strike. කියන්නේ strike එක අතරතුරේදී ආයතනයේ ප්‍රොඩක්ෂන් එක නිෂ්පාදනය උගා බැරෑරුම් විදියට ඒක අඩපණ වෙලා තියෙන නැත්නම් හානියටපත් වෙලා තියෙන කියන එක තමයි seriously affected කියන එකේ තේරුම. එහෙනම් හරි ප්‍රොපොසිෂන් එක තමයි during කියන එක. during the strike එක අතරතුර. ඒත් මෙතන මේ කාලය සම්බන්ධයෙන් නෙමෙයි තියෙන්නේ. කාලය සම්බන්ධයෙන් නෙමෙයි තියෙන හන්දා අපිට අනිවාර්යෙන් මෙතන භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි during කියන ප්‍රොපොසිෂන් එක. ඊළඟට බලමු.
Sarah was very angry with me. Sarah මාත් එක්ක හුඟක් තරහින් හිටියේ. She didn't speak to me space එකක් a week. සතියක් තිස්සේ මට කතා කළේ නැහැ. එහෙනම් for a week. සතියක් තිස්සේ කියලා කිව්වොත් එහෙම කොපමණ කාලයක්ද කියලා සඳහන් වෙලා තියෙන හන්දා අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි for කියන එක. For a week. සතියක් තිස්සේ. ඊළඟ වාක්‍ය බලමු. I don't have much free time. මට නිදහස් වෙලා හුඟක් නැහැ. ස්පේස් එකක් the week but I relax at weekends. සතියේ දවස්වල මට එච්චර විවේකයක් නැහැ. හැබැයි සතියන්තේ මට හොඳ විවේකයක් තියෙනවා. සතියේ දවස්වල කියලා කිව්වොත් එන්න මෙතන අදහස ඒ කාලය තුල කියන එකනේ. ඒ කාලය තුල කියන එක තමයි මෙතන අදහස. එහෙනම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනි preposition එක තමයි during කියන preposition එක. I don't have much free time during the week but I relax at weekends. සතියන්තේ මම relax කරනවා. I need a break. මට break එකක් අවශ්‍යයි. I think I will go away space එකක් a few days. දවස් කීපයකට. දවස් කීපයකට කියලා කිව්වොත් එම duration එක තමයි එතන අදහස වෙන්නේ. කොපමණ කාලයක්ද කියන එක. එහෙනම් අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි for කියන preposition එක. I need a break. I think I will go away for a few days. දවස් කීපයකට පොඩ්ඩක් එළියට යනවා. Right? I need a break. මට පොඩි වේගයක් අවශ්‍යයි. The president gave a short speech. ජනාධිපතිතුමා පොඩි කතාවක් කළා. She spoke. ජනාධිපතිතුමිය නේද සීනේ තියෙන ජනාධිපතිතුමිය පොඩි කතාවක් කළා. She spoke space එක only 10 minutes. විනාඩි 10කට පමණයි. ඒතර මේ තියෙන්නේ කාලෙනේ කොච්චර duration එකක්ද කියන එක තමයි මේ තියෙන්නේ. එහෙනම් duration එක නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම දැන් භාවිතා වෙන්න ඕනේ preposition එක තමයි for කියන preposition එක. She spoke for only 10 minutes. ඊළඟ we were hungry when we arrived. අපි එනකොට අපිට බඩගිනි හැදිලා තිබුණා. We hadn't eaten anything. මේ space එකක් the journey එක අතරතුරේදී අපි කිසි දෙයක් කාලා තිබුණේ නැහැ. එහෙනම් අපිට භාවිතා කරන්න ඕනේ preposition එක තමයි during. journey එක අතරතුරේදී අපි කිසි දෙයක් කාලා තිබුණේ නැහැ. We hadn't eaten anything during the journey එක අතරතුර අපි කිසි දෙයක් කාලා තිබුණේ නැහැ. ඊළඟ වාක්‍ය බලමු. We were hungry when we arrived. අපි එනකොට අපිට බඩගින්නක් තිබුණා. We hadn't eaten anything space එක 8 hours. 8 hours කියලා කිව්වොත් මේ කතා කරන්නේ duration එක සම්බන්ධ. duration එක සම්බන්ධයෙන් නම් කතා කරන්නේ අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනේ preposition එක තමයි for කියන preposition එක. දැන් 11 වෙනි වාක්‍යය 12 වෙනි වාක්‍යය ගත්තොත් එන දෙකම එකම වාක්‍ය තමයි. එකම වාක්‍ය තමයි අන්තිමේ රොකටට වෙනස තේරෙන්නේ නැති. මේ 8 hours කියලා කියපු ගමන් duration එක එහෙනම් අපිට for කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ duration එක කියලා කියන්නේ කොපමණ කාලයක්ද කියන එක. එහෙනම් for කියන preposition එක තමයි දැන් අපි භාවිතා කරන්නේ. The journey කියලා කියපු ගමන් සම්පූර්ණ ගමන. ඒ ගමන අතරතුරදී එහෙනම් during the journey. ඒතර during කියන එක භාවිතා කරන්නේ යම් කිසි දෙයක් අතරතුර කියලා කියන්න අවශ්‍යයි නම් අපිට during කියන preposition එක භාවිතා කරන්න පුළුවන්. කාල සීමාව කොච්චරද කියලා අපි සඳහන් කරන්න ඕන. නැත්නම් duration එක කොච්චරද කියලා අපිට සඳහන් කරන්න අවශ්‍යයි නම් ඒ අවස්ථාව සඳහා අපි for කියන preposition එක භාවිතා කරනවා. එහෙනම් අපි මේ පාඩම හරහා ඉගෙන ගත්තේ මෙන්න මේ for සහ during කියන prepositions ටික අපි ඉංග්‍රීසි වලින් කතා කරනකොට කොහොමද හරියට භාවිතා කරන්න කියන කාරණේ සම්බන්ධව තමයි මේ පාඩම හරහා අපි කතා කරන්නේ. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මම වෙනසම කරනවා. Bye for now.